කැටයක් නිවැරදිව හදන්න කොහොමද? ඇත්තටම ගොඩ දෙනෙකුට මේක ලොකු ප්‍රශ්නයක්. නමුත් අපර හමුණා අපූර්ව පුංචි පුතෙක් විනාඩියක් ඇතුළත මේ වැඩේ කරනවා හරි අපූර්වයට. බලමු අපි ඉස්සලා මේ වීඩියෝ එක මොකද්ද මෙයා කරන්න කියලා. දැක්ක නේද? විනාඩියක් ඇතුළත හරියටම ඒ වැඩේ කරායි පුංචි පුතා. මේ පුංචි පුතා ඔයාලට මේක කොහොමද කරන්න කියලා හරි සරලව අපූර්වවට කියලා දෙන්න සූදානම්. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් නොකරපු ඔයාලා හැමෝම අපිව පළමුව සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද අපි තව දින කීපයක් ඇතුළත නිවැරදිව මේක කොහොමද අඩු කාලයකින් කරගන්න කියලා මේ පුංචි පුතා ඔයාලට කියලා දෙනවා. හරි.